Nah, ayun ito. අවසරයි ස්වාමීන් වහන්සේ. ඊළඟ සර්ණේ ස්වාමීන් වහන්සේ. අනේ සමාවෙන්න ස්වාමීන් වහන්සේ චුට්ටක් පරක් වුණා මේ මම බුද්ධ වන්දනාවට ඉඳලමයි ආවේ පන්සලට ගිහිල්ලා print out එක ගන්න එනකොට ඒකයි පරක් වෙන්නේ ස්වාමීන් වහන්සේ. හොඳයි. අපි අපි නම් පටන් ගමුද? tempat කරලා තියෙන ස්වාමීන් වහන්සේ. හොඳයි කවුරු සාදුකාරයක් ලබා දෙන්න. සාදු සාදු සාදු. පංචශීලයේ සමාදන් වීම සඳහා තෙවරක් නමස්කාරය කියන්නේ. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි යම්පි බුද්ධං සරණං ගච්ඡාමි. යම්පි බුද්ධං සරණං ගච්ඡාමි තියම්පි ධම්මං සරණං ගච්ඡාමි. යම්පි ධම්මං සරණං ගච්ඡාමි තියම්පි සංඝං සරණං ගච්ඡාමි. යම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං ආමකන්තේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි සාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ෂිතං කତ୍වා අපමාදේන සම්පාදේ තබ්බං. බන්දේ සාදු සාදු හොඳයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත පින්වතුනි, මේ පින්වතුන් මෙන්ද වගේ මද දිනේදී තථාගතයන් වහන්සේ අරමුණු කරගෙන ගිලන්පස බුද්ධ පූජාව සකස් කරගෙන මේ සවස් යාමේදී බුද්ධ ගෞරව පෙරදරි කරගෙන පූජාසනය මත තැන්පත් කරලා පූජා කරගන්නට උනා.
ඉතින් ඒ සියලුම පූජාවන් අපි තථාගතයන් වහන්සේට පූජා කරමු. පූජා වේවා, පූජාම වේවා කියන සිතින් යුක්තව සියලුම පූජාවන් ගාථා සජ්ජායනා කරමින් පූජා කරගමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. යාවතා භගවා ලෝකේ තිට්ඨේය තව සාසනං තාවතා පතිගන්හාතු පූජා ලෝකානුකම්පයා. ගන්ධතේ ලප්පදිත්තේන දීපේන තං දන්සිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං. සුගන්ධිකාය වදනං අනන්ත ගුණගන්ධිනා සුගන්ධිනා හංගන්දේන පූජයාමි තථාගතං. සුගන්ධං සීතලං කප්පං ප්‍රසන්න මధుරං සුභං පානීයමේතං භගවා පතිගන්හාතු මුත්තම. අදිවාසේතු නෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්හාතු මුත්තම. වන්නගන්ධ ගුණෝපේතං ඊතං කුසුම සන්තතින් පූජයාමි දස්ස සිරිපද සරෝරුහේ. පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලභාමි මොක්ඛං. උප්පං විලායාති යතායි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං. සාධු සාධු සාධු. ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු. අනුත්තරෝ පුරිස ධම්මතාරති තත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ පනයිකෝ පච්චත්තං වේදි සබ්බෝ විඤ්ඤෝ හීති. සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතු ශාවක සංඝෝ. ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අඤ්ජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සාධු සාධු සාධු. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං සාරීරික ධාතු මහා බෝධිං බුද්ධ රූපං සකලං සදා. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං සාරීරික ධාතු මහා බෝධිං බුද්ධ රූපං සකලං සදා. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං සාරීරික ධාතු මහා බෝධිං බුද්ධ රූපං සකලං සදා. සාධු සාධු සාධු.
මම සාමාන්‍යයෙන් හැමදාම 10ක් print කරන් එනවා. ඔව්. ඒක නිසා ඔයගොල්ලෝ ගෙනාලා දෙනවට කමන්නේ. අවසරයි ස්වාමීන් වහන්සේ. ත්වන් සරණයි ස්වාමීන් වහන්සේ. අපි පටන් ගමු නේද අතන. එහෙමයි ස්වාමීන් වහන්සේ. ත්වන් සරණයි. සියලුම දෙනා තෙරුවන් සරණයි. ත්වන් සරණයි. අපි අර ගිය සතියේ කරපු එකේ පොඩි ප්‍රශ්න වගේක් මම හිතන්නේ අහලා තිබ්බ නේද? එතකොට ඒ ටික අපි සාකච්ඡා කළාම පටන් ගත්තා නම් හොඳයි නේද? එහෙමයි කරනවා. එතකොට මං කිව්වේ ඔයගලන්ට කුසල පදේ නේද බෙදාගෙන ඉන්නේ කියලා ඉස්සෙල්ලා. එහෙමයි ස්වාමීන්. එතකොට කුසල පදේ බෙදනකොට ඒක ඉස්සෙල්ලාම පරමාර්ථ ධර්ම ටික අපි ලියාගෙන හිටියා නම් හරිනේ නේද? ඉතින් පාඩම ඕපන් කරගන්න. ඒක. එතකොට කුසල පදේ ගත්තාම කුසල ධම්මනේ. කුසල ධම්ම කියුවාම මේකේ පරමාර්ථ විදිහට ගත්තොත් කුසල් සිත් කීයද? 21යි. එතකොට තත් සම්ප්‍රයුක්ත චෛතසික කීයද? 38යි නේ. ඊළඟ පදේ තමයි අකුසල ධම්ම. අකුසල් සිත් 12යි චෛතසික 27යි. ඊළඟ එක තමයි අභ්‍යාගත ධම්ම. එතකොට එතන සිත් කීයක් තියෙනවද? 56ක් නේ. සහ සම්ප්‍රයුක්ත චෛතසික 38යි. ඔහොමනේ තියෙන්නේ. රූප 28යි නිර්වාණය. ඊට පස්සේ මේ එකින් එකක් තමයි අපි බෙදා ගන්නවා. මොනවටද? එක පංචස්කන්ධයේ විදිහට ස්කන්ධ වශයෙන් එසේ ආයතන ධාතු සත්‍ය තමයි. ඒ ස්කන්ධ වශයෙන් බෙදනකොට රූප වේදනා සංඥා සංස්කාර විඥාන. හරි. දැන් මට කියන්න බෑ මේ ටික කොටස් වලට දාලා. රූප තියනවාද? රූප නැහැ ස්වාමීන් වහන්සේනේ එතන. නෑ. වේදනා චෛතසික. සංඥා චෛතසික. සංස්කාර ඉතිරි කීයද? ඉතිරි චෛතසික 36යි. සිත්
21 තමයි මෙතනට විඥාන. හරි. එතකොට මෙතන ස්කන්ධ වශයෙන් මෙතන ඉන්නේ 4යි. කුසල ධම්ම. ආයතන වශයෙන් ගත්තාම ආයතන විදිහට ගත්තාම අපි මේ ටිකනේ කතා කරේ ආයතන නේද? එතකොට මේ ටිකම ගමුකෝ එකට. ඔව්. ආයතන ටික ගත්තොත් හරි මට මේක කියන්නකෝ දැන් කුසල් සිත් 21 කිව්වහම මේ ආයතන 12 මොනවද එන්නේ? මේ ටික එනවද? මේ ආයතන 12න් මේ 5 මේ 10ම එන්නේ නැහැ. චක්කු සෝත ගාන ජීවහා කාය රූප සද්ද ගන්ධ රස පොට්ටබ්බ කියන ඒවා එකක්වත් එන්නේ නැහැ. එතකොට එන්නේ මොනවද? මන ආයතනයයි ධම්ම ආයතනයයි. ඊළඟට ධම්ම ආයතන. ඒකට අදාළ වෙන්නේ මොනවද? පරමාත්ම මන ආයතනයක ගම සිත් 21යි. ධම්ම ආයතනයක ගම තත් සංප්‍රයුක්ත චෛතසික 38යි. 36. එච්චර. එතකොට ආයතන විදිහට ගත්තොත් කීයද? 2යි. ධාතු විදිහට ගත්තොත් මේ ටික ඔක්කොම එන්නේ නැහැනේ. ඔව් 3ක් එන්නේත් නැහැ නේද? මනෝ ධාතුව එන්නේත් නැහැ. එතකොට එන්නේ මනෝ විඥාන ධාතුවයි ධම්ම ධාතුවයි විතරයි. මනෝ විඥාන ධාතුවේ සිත් 21 එනවා. මේකට චෛතසික 36 එනවා. එච්චරයි. ඒතර ධාතු වශයෙන් කීයද? 2යි. ධාතු වශයෙන් 2යි. හරි. ඊට පස්සේ තියෙන්නේ සත්‍ය. සත්‍ය විදිහට ගත්තොත් දුක්ඛ සමුදය නිරෝධ මාර්ගනේ. දුක්ඛ සත්‍යයට මොනවද එන්නේ? සිත් 17යි. සහ චෛතසික 36යි. සමුදය සත්‍ය නැහැ. නිරෝධ සත්‍ය මේකත් නැහැ. මාර්ග සත්‍යෙට දෙන්නේ සම්මා දිට්ඨි ආචා ජීව කියන්නේ මොනවද මේවා? මොනවද කියන්නේ? සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද?
ප්‍රඥාචෛතසිකය. සම්මා සංකප්ප විතක්කචෛතසිකය. එතකොට මේ ටික එහෙමමයිනේ. වාචා කම්මන්ත ආජීව. වායාම කිව්වොත් සති කිව්වොත් සතිචෛතසිකය. හරි. එතකොට මේකේ විනිර්මුක්තත් වෙනවානේ. විනිර්මුක්ත වෙනවා මාර්ගසිත 4 චිත්තෝත්පාද 29. හරි. පැහැදිලි නේද? එතන සත්‍ය වශයෙන් කීයක් තියෙනවද එතන? දුක්ඛ සත්‍යයි මාර්ග සත්‍යයි විතරයි තියෙන්නේ. ඒතර සත්‍ය වශයෙන් උන් දෙකයි. පැහැදිලිද මේ ක්‍රමයට බෙදපු එක? පැහැදිලිද නැද්ද? අවසරයි ස්වාමීන් වහන්සේ විනිර්මුක්ත ඒක චුට්ටක් පැහැදිලි මදි. විනිර්මුක්තයද? එහෙම ස්වාමීන් වහන්සේ. විනිර්මුක්ත වෙන්නේ දැන් මේකේ ඔක්කොම අපිට අදාළ මේ කුසල ධම්මකම අදාළ පරමාර්ථ ධර්ම කීයක් තියෙනවද? නෑ එහෙම නෙමෙයි. පරමාර්ථ ධර්ම ටිකනේ මේ තියෙන්නේ. කුසල 21යි ඊට අදාළ චෛසික 38යිනේ. හරිද? ඊට පස්සේ මෙන්න මේ ටික තමයි අපි දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍යයට කියලා බෙදන්නේ. දැන් මේ සිත් 21 මට කියන්නකො මොනවද තියෙන්නේ සිත් 21 කියලා? කාමාවචර එතන තියෙනවා 8ක්. රූපාවචර 5යි අරූපාවචර 4යි. මාර්ග 4. හරිනේ. එතකොට මේකෙන් මේ ටිකම අපේ ගියා කොහෙටද? දුක්ඛ සත්‍ය විදියට මේ. පැහැදිලිද? මෙතන චෛසික 38ක් වෙන්න ඕනේ නේ. 38. එතන කොට වැරදුනා. එතකොට දුක්ඛ සත්‍ය වෙනවා. මෙන්න මේ ටිකම දුක්ඛ සත්‍යනේ. පැහැදිලිද? ඒතර මාර්ග සිත් මොකද්ද? සිත් සහ චෛතසික. ඔව්. සිත් සහ චෛතසික ටික. ඊළඟට මාර්ග සිත් 4 තියෙනවානේ. මාර්ග සිත් 4 මොනවද තියෙන්නේ? සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් නේද? ඔව්. ඒතර මීට අදාළ චෛතසික කීයක් තියෙනවද? 36ක් නේ පරිමිතිය. පැහැදිලිද? එතකොට දැන් අපිට මේ සිත් 4 දාන්න තැනක් තියෙනවද මේ දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියුවා? තියෙනවද? නැත්තම් අපි දුන්නා. දාන්න තැනක් තියෙනවද? මාර්ග සත්‍ය. සත්‍යක තුලක් නැහැ ස්වාමීන් වහන්සේ. ඔව්. තුලක් කරන්නේ නැහැ. මාර්ග සත්‍යයේදී තියෙන්නේ අංග 8ක් නේ මෙතන. එතකොට ඒ කියපු සිත් 4 අංග 8 තමයි අපි ගන්නෙ මෙතන. මාර්ග සිත් වල අංග 8 ගත්තා.
එතකොට ඔක්කොම චෛසික කීයක් තිබ්බද? 36යි. මාර්ගසිතවල උපරිම දෙන්නේ 36යි. පැහැදිලිද? 36යි. මෙතනට කීයක් ගත්තද අපි? මාර්ගාංග 8ම ආවනේ. එහෙනම් 8ක් අඩු කරා. එතකොට කීයක් ඉතිරිද? 28ක්. හරිද? ඊට පස්සේ ඒකට එකතු කරනවා මාර්ගසිත හතරම අපි එකක් විදිහට ගන්නෙ. චිත්තෝත්පාදනේ. ඇයි? අපි හිතමුකෝ සෝවාන් මාර්ගසිත එකතු කරා කියලා. එහෙනම් ඔක්කොම කීයද? 29. සකදාගාමී සිත එකතු කරත් 29. අනාගාමී සිත එකතු කරත් 29. රහත් සිත එකතු කරත් 29. පැහැදිලිද? බුදුරජාණන් ස්වාමීන් වහන්සේ මේ චිත්තෝත්පාද කියලා කියන චිත්තයයි චෛතසිකයි දෙක එකට. එකට. එතකොට මේ ඉතින් මාර්ගසිත 4යි කිව්වත් සිතක් විදියට ගත්තොත් සිත කීයක්ද තියෙන්නේ? හරි. සිත එකයි. අන්න ඒකයි එහෙම ගන්න. පැහැදිලිද? චිත්තෝත්පාද කියපු ගමන් හැමදෙස්සම සිත එකක් විදියට තමයි ගන්න. චෛතසික ටික එකට එකතු කරන විතරයි වෙන්නේ. පැහැදිලිද? හරිනේ. මේකේ තව බෙදීමක් තියෙනවා. අපි ඒ බෙදීම ඉස්සරහට ඉගෙන ගමු. මම ඒක දැනට කියන්නේ නැහැ. මෙතන තව ධ්‍යාන සිත් ටික සම්බන්ධ කරලා කියන්න ඕනේ. අපි ධ්‍යාන සිත් ටික සම්බන්ධ කරලා කිව්වේ නැහැ මෙතනට. ඒක අපි ඉස්සරහට කතා කරමු. දැනට මේ ටික ඔළුවේ තියාගන්න. හරිනේ. ඊට පස්සේ අකුසල ධම්ම. හරි. අකුසල සිත් 12යි චෛතසික 27. රූපස්කන්ධයක් තියෙනවද? නැහැ. වේදනා තියෙනවා. වේදනා චෛතසික. සංඥා ස්කන්ධයට සංඥා චෛතසික. ඉදිරි චෛතසික කීයද? 25යි. සිත් කීයද? 12. එතකොට 1 2 3 4යි. හරි. ස්කන්ධ වශයෙන් නම් 4යි. ආයතන වශයෙන් කීයද? ආයතන වශයෙන් 2. ඇයි රූප නැහැනේ? රූප නැත්තම් කොහොම කරත් 2යි මේ කලින් විදිහම තමයි එන්නේ. රූප ආවොත් තමයි ඔක වෙනස් වෙන්නේ. පැහැදිලිද? සත්‍ය වශයෙන් ගත්තොත් දුක්ඛ සත්‍යයට යනවා චෛතසික 12. චෛතසික කීයද? චෛතසික 26යි. සමුදය සත්‍ය විදිහට ලෝභය. නිරෝධ සත්‍ය විදිහට බුත් නැහැ. මාර්ග සත්‍යයක් නැහැ. අහලා තිබ්බ නේද මේ? ඊට අතර සත්‍ය විදිහට ගත්තොත් 2යි. පැහැදිලිද? ප්‍රශ්නයක් අහලා තිබ්බ නේද? ඇයි මෙතනට මේ සමුදය විදිහට සිත් ටික ගන්න නැත්තේ කියලා නේද අහලා තිබ්බේ? එතන මට දැනගන්න ඕනේ ද්වේෂයයි මෝහයයි අපි ගන්නේ නැත්තේ ඇයි කියලා සමුදය වශයෙන්. මොකද එතන ඵලය හැටියට ඉන්නේ දුක ඵලය. එතකොට සමුදය හේතුව හැටියට සමහරවිට ගැලෙන්නේ නෑ. මේක හේතුව නේද? සමුදය කියන්නේ හේතුවනේ. දුක්ඛය ඵලය හේතුව හැටියට අය අපි ද්වේෂය මෝහය චෛතසික දෙක ගන්න නැත්තේ කියලා. ගන්න නැත්තේ. දැන් මට කියන්නකෝ සමුදය සත්‍ය කියවම ධම්මචක්කපවත්තන සූත්‍රේ මොකද තියෙන්නේ? යායන් තණ්හා පෝනෝ භවිකා නන්දි රාග සහගතා తත්‍ර తත්‍රාබිනන්දිනී සෙය්‍යති ඉදං කාම තණ්හා භව තණ්හා කාම තණ්හා
රූප තණ්හා, කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. කොහොමද තියෙන්නේ නේද? එතන මොකද්ද කියන්නේ? එතන කියන්නේ තණ්හාව. ඒතර තණ්හාව කිව්වහම මට කියන්නකො අකුසල චෛතසික ඔක්කොම තියෙනවානේ 14ක්. 14න් මොන චෛතසිකයේද? මොකද්ද? ලෝභ චෛතසිකය. ඔව් ලෝභ චෛතසිකය. එතකොට සමුදය කියන එක චතුරාර්ය සත්‍ය වශයෙන් බෙදනකොට ගන්නෙ තණ්හාව. එතකොට ඒක පරමාර්ථ වශයෙන් ගන්නෙ ලෝභ චෛතසිකය. ලෝභ චෛතසිකයේ යටතේ මෝහ චෛතසිකයවත් දෝෂ චෛතසිකයවත් අපි එතනට ගන්නෙ නැහැ. මේක මේ එක පරියායක් ඇත්තටම. සත්‍ය වශයෙන් කිව්වහම. සත්‍ය හතර ගැන කතා කරන්නේ එක පරියායකින්. මෙතන ධාතු වශයෙන් කතා කරන්නේ තව පරියායකින්. ඒකයි අපි මෙතන තේරුම් ගන්න ඕනේ. එතකොට අපි හැමදෙස්සම සත්‍ය වශයෙන් කියන ඒ ක්‍රමවේදයෙන් කතා කරද්දී මතක තියාගන්න. සමුදය කියලා කියන්නේ හැමදෙස්සම තණ්හාවට. ඒ හින්දා තමයි මෙතන ලෝභ චෛතසිකය ගන්න. පැහැදිලිද? ඉතින් කතමංච භික්කවේ දුක්ඛ සමුදයං අරිය සත්‍යං. යායන් තණ්හා පෝනෝ භවිකා නන්දි රාග සහගතා తත්‍ර తත්‍රාබිනන්දි සේයදීතං කාම තණ්හා භව තණ්හා විභව තණ්හා. ඔන්නෝක තමයි අපි ගන්නෙ සමුදය සත්‍ය කිව්වා. ඒතර සමුදය සත්‍ය කියන්නේ මේ තණ්හාව කියන එකේ පරමාර්ථ ධර්මය ගත්තොත් මොකක්ද අපි ගන්න තියෙන්නේ අපිට? ලෝභ කියන චෛතසිකය. පැහැදිලිද? දැන් පටිච්ච සමුප්පාදයේදීත් අපි කියවනේ අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතනං සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හානේ. ඒතකොට එතනදී තණ්හාව කියලා කිව්වේ මොකද්ද? ඒත් මේ ලෝභ චෛතසිකයම අපි පටිච්චසමුප්පාද ක්‍රමවේදයටත් මේක පස්සේ කතා කරමු. තණ්හාව කිව්වම එතකොට චෛතසිකය මොකද්ද? හැමදෙස්සම ලෝභ චෛතසිකය තමයි තණ්හාව කිව්වා. ගැටලුව විසඳුණාද නැද්ද? පැහැදිලි ස්වාමීන් වහන්සේ. හරි. ඒ අනිකුත් චෛතසික ඔක්කොම දුක්ඛ සත්‍ය විදිහට තමයි යන්නේ. ඒතර දෝෂය, මෝහය ආදී ඒ සියලුම චෛතසික දුක්ඛ සත්‍ය විදිහට තමයි. මේක එක පරියායක්. ඒකයි. පරියායක් දැන් බුදුරජාණන් වහන්සේගේ එක එක දේශනානේ තියෙන්නේ. කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇයි මේවා මේ විදිහට බෙද බෙද දකින්නේ කියලා. ඒ හේතුව තමයි එක එක්කෙනාට ධර්මය අවබෝධ වෙන්නේ ඒ තමන්ගේ ඉන්ද්‍රිය ධර්ම මෝරලා තියෙන විදිහටනේ. ඒතර එක එක්කෙනාට මේක වැටහෙන්නේ ඒ තමන්ට රුචි පරිදි. තමන්ට තේරෙන විදිහට. ඒ හින්දා තමයි මේ හැම බෙදීමක්ම බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ අභ්‍යාගත ධම්මානේ. අභ්‍යාගත ධම්මා ගාවම ටිකක් අමාරුවේ වැටෙනවා. මේකේ රූපත් තියෙනවානේ. ඒතර සිත් 56යි. 56 හැදෙන්නේ කොහොමද? 36යි ක්‍රියාසිත 20යි. ඔව් 36යි 20යි එකතු වෙලා. ඒතර රූප 28 මෙතනට එනවා. මේ සිත් 56 වේදනා චෛතසිකය එනවා
සංඥා චෛතසික එනවා වේදනා ස්කන්ධයට සංඥා ස්කන්ධයට. ඉතිරි චෛතසික කීයක් තියෙනවද? 36ක් එනවා සංස්කාර ස්කන්ධයට. විඥාන ස්කන්ධයට සිත් 56 එනවා. එතකොට ස්කන්ධ වශයෙන් කීයද? ස්කන්ධ වශයෙන් 5යි. ආයතන වශයෙන් ගන්නකොට කීයක් තියෙනවද? අදහස් ගන්න. 12ම එනවා. 12. අවිනාශ අවසරයි මෙතනදිත් මට ගැටලුවක් ආවා. ඇත්තට මම මේක හැදුවේ විපාක සිත් වෙනම ක්‍රියාසිත වෙනම අරගෙන. එහෙම අවශ්‍ය නැහැ. මම දැක්කා ඒක. එතනදී ස්වාමිනාංශ දැන් අරූපාවචර සිත් ගත්තාම අපි එතන රූපස්කන්ධය දැන් මෙහෙම හැදුවොත් මෙතන රූපස්කන්ධය එතනදී අරූපාවචර සිතොත් ඉතින් අපි මේක ගන්නෙ මේ මෑනියෝ මේ ඔක්කොම එකක් විදිහට මේ අවස්ථාවේදී. පැහැදිලි? ඒ කියන්නේ මේක ගොඩක් විදිහට අරන් තමයි හදන්නේ. ඒතර මේක ඇතුලේ අරූපාවචර සිත් තියෙනවා තමයි. අරූපාවචර සිත් තියෙන්නේ හිතන්න කාමාවචර භූමියේ ඉන්න සත්වයකට කියලා හිතාගත්තා නම් හරි. එතකොට අරූපාවචර භූමියේ ඉන්න සත්වයෙක් ගැන නෙමෙයි මේ කතා කරන්නේ මේ වෙලාවේ. මෙතනදී එහෙම හිතන්න එපා ඇත්තටම. රූපාවචරයද අරූපාවචරද කියලා සත්‍යය. මෙතනදී ගන්න තියෙන්නේ මෙන්න මෙහෙම කොටස් ටිකක් තියෙනවා කියලා ගන්න. මෙන්න මේ ටික මේකට ඔබන්න තියෙන්නේ කියලා හිතාගත්තා නම් හරි. පැහැදිලිද? කියන්නේ මෙන්න මෙහෙම ධර්මතාව ටිකක් තියෙනවා. ඒ ධර්මතාව ටික මේ විදිහට බෙදලා දක්වනවා. එච්චරයි. මේ පද ඔක්කොම මේ අපිට සූත්‍රවල හම්බ වෙනවා. මේ ආයතන 12 තියෙනවා. පොට්ටබ්බ ආයතනය, මන ආයතනය, ධම්ම ආයතනය කිකෝ විදිහට. එතකොට කොහොමද මේකේ දැන් පරමාර්ථ කැඩෙන්නේ? චක්ක ආයතනය කියන්නේ මොකද්ද? චක්කු ප්‍රසාදය. රූප ආයතනය කියන්නේ වර්ණ රූපය. එතකොට ඒක හරි. අන්න දෙකක් ආවා. සෝත ආයතනය කිව්වම සෝත ප්‍රසාදයයි සද්ද රූපයයි. ගහන ආයතනය කිව්වම ගහන ප්‍රසාදයයි ගන්ධ රූපයයි. දිව ආයතනය කිව්වම දිව ප්‍රසාදයයි රස රූපයයි. කාය ආයතනය කිව්වම කාය ප්‍රසාදයයි. මෙතන කීයක් තියෙනවද? තුනක්. මෙතන තුනක් වෙනවා. පඨවි තේජෝ වායෝ. පඨවි තේජෝ ඊට පස්සේ මන ආයතනය කිව්වම සිත් කීයක් වෙනවද? සිත් මෙතන තමයි සිත් ටික ඉන්නේ නේ. සිත් 56ම මෙතනට දෙන්නේ. ධම්මායතනය කිව්වම චෛතසික 38යි සුකුම රූප 16යි නිර්වාණයයි නේ. ඔන්න ඔය විදිහට තමයි කඩේ. පැහැදිලිද? ආයතන 12. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි තුනයි 12යි 12යි 16යි 28යි. ඒතර රූප 28ත් කැඩිලා ගිහිල්ලා තියෙනවා. නිර්වාණයයි චෛතසික 30. මේක හරි. ධාතු විදිහට කීයක් වෙනවද ඔක්කොම? ධාතු 18ම එනවා නේද?
ලියන්න ඕනේ 18. චක්කු සෝතගාන දිවා කාය ඔව්. කියන්න බලන්න. සෝතගාන දිවා කාය මනෝ ධාතු විතර ඒ කය චක්කු විඤ්ඤාණ ධාතු විඥාන සිත් චක්කු විඥාන ධාතු ධාතු සිත් හයයි. දෙකයි ඒ කියන්නේ රූප ධාතුවයි. කුසල චක්කු චක්කු විඤ්ඤාණ විඥාන ධාතු දෙකයි සෝත විඥාන ධාතු දෙකයි ඥාන විඥාන ධාතු දෙකයි ජීවහා විඥාන ධාතු දෙකයි කාය විඥාන දෙකයි මනෝ විඥාණයට ඉතුරු සිත් ටික ඔක්කොම වැටෙනවා. මොනවාද සිත් කීයක් තියෙනවද ඔක්කොම? අසලගේ මම වෙනම ටිකක් සිත් ඔක්කොම 56ක් නේ. සිත් 56යිනේ. 56න් අතෙන්ට 10ක් ගියාට පස්සේ ඉතිරි වෙන්නේ 46යි. මෙතන මනෝ ධාතුවටත් 3ක් යනවනේ. නේද? පාරාවාචික සම්පතිජන දෙකයි. එතන ගියාට පස්සේ ඉතිරි වෙන්නේ සිත් 46න් 3ක් ගියාම 43යි. එතකොට ඒකත් ලියමු නේද? හරි ඔය විදිහට නෙන්නේ. ඒතර චක්කු ධාතු කිව්වොත් එතන මොකක්ද එන්නේ? ප්‍රසාද රූපය. එකයි. ඊට පස්සේ චක්කු විඥාන ධාතු කිව්වොත් සිත් දෙකනේ. පැහැදිලි? එතන දෙකයි. සිත් දෙක. මේ ටිකට මම දාගෙන යන්නම්. විපාක සිත් ටික අන්න රතු පෑට්ටින් දාගන්න. හරිද? ඊට පස්සේ මනෝ ධාතු කිව්වොත් එතන සිත් කීයද? 3යි. මොනවාද මනෝ ධාතු ත්‍රිකයට එන්නේ? පාරාවාචනයයි සම්පටිච්ඡන සිත් දෙකයි. ඔව් හරි. ඊට පස්සේ මෙතන ප්‍රසාද රූප ටිකනේ. ඊළඟට මෙතන රූප ධාතු සද්ද ධාතු විදිහට ගත්තොත් ඒත් එකයි නේද?
මෙතන පොට්ටබ්බ ධාතු විදිහට ගත්තොත් කීයද? 3යි. මොනවාද එන්නේ එතනට? ඔව් පඨවි තේජෝ වායු. එතකොට රූප විදිහට ගත්තොත් දැන් ඔක්කොම කීයක් ගිහිලාද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 3යි 12යි. ඒ ටික ඉතුරු වුණාට ඊට පස්සේ ඉතුරු වෙන්නේ මොනවද? සුකුම රූප. එතකොට සුකුම රූප 16යි. ඊළඟට සිත් කීයක් විතරයිද ඔක්කොම? මෙතන 3යි 10යි 13යි. එතකොට සිත් 56න් 13ක් ගියාම 43යි. නිර්වාණය. ඔය ටික ඔක්කොම වෙනවා ධම්ම ධාතුව යටතට. පැහැදිලිද? එතකොට ධාතු විශේෂයට ගත්තොත් 18ක් එනවා. පැහැදිලිද? ස්වාමීන් වහන්සේ ඊළඟට සත්‍ය. ඔව්. 43න් මනෝවිඤ්ඤාණ ධාතු හැටියට නෙමෙයිද? මොකද්ද? සිත් 43 වැටෙන්නේ මනෝවිඤ්ඤාණ ධාතු කොටසටද? විසුද්ධි චෛතසික ඔව් ඔව්. ඔව් ඔව්. දැන් තියෙනවා ස්වාමීන් වහන්සේ චෛතසිකනේ ධම්ම ධාතු ඔව්. රූප 16 නේද? චෛතසික 38යි. හරිනේ? සත්‍ය වශයෙන් ගන්නකොට දුක්ඛ සත්‍යෙට එනවා සිත් කීයක්ද? 56යි. චෛතසික 38යි. සමුදය සත්‍යයක් නැහැනේ. නිරෝධ මෙතන තව එනවා රූප 28ක් එනවා. නිරෝධ සත්‍යයක් නැහැ. මාර්ග සත්‍යයට එනවා මේ ටික. ඵලසිත්තල ආපු ටික එනවනේ. නෑ. මාර්ග සත්‍යයක් නැහැ මේකේ. විනිර්මුක්ත තියෙනවානේ. විනිර්මුක්ත වෙනවා. ඵලසිත්තල චිත්තෝත්පාද. තිස් හතර. පැහැදිලි? ඒක හැදෙන්නේ කොහොමද? මාර්ගාංග 36ට එකතු කරනවා ඵල 34. පැහැදිලි? සත්‍ය විදිහට ගත්තොත් එකයි තියෙන්නේ මෙතන.
පැහැදිලිද මේක එතකොට? ගැටලු තියෙනවද? මොකද්ද? මේ නෝට් එක අපිට එන්න සම්මත. ඔව් මම එවන්නම්. මට මේක මේ සේව් වෙන්නේ නැත්තේ මොකද කියේ මම මේ කල්පනා කරලා හිටියේ. ඊට PDF එකක් සේව් කරලා PDF එකක් විදිහට නම් කන්වර්ට් වෙයි මම හිතන්නේ නෑ මේ සමහරට මේ Zoom එක ඔන් කරලා තියෙන හින්දා වෙන්න පුළුවන්. අර ගියානේ සම්. හ්ම්. හරිනේ නේද? මේක තේරුණා නේද? පාඩම් කරගන්නවා සාමාන්‍යයෙන්. ඒනකොට තේරෙනවා සාමාන්‍ය පොඩ්ඩක් ඒක හරි පුරු වෙන්න ඕන සාමාන්‍යයෙන්. ඔව් ඒකට වැඩේ තියෙන්නේ මේ චිත්තජාසික රූප නිර්වාණ ඔක්කොම ඔළුවේ තියෙන්න ඕනේ ඉතින්. ඒක හරි රසවත් ඔය කොටස. හරි එහෙනම් අපි අදට නියමිත කොටස පටන් ගමුද? ඉවසන්න. හොඳයි. එතකොට අද අපි කතා කරන්න හදන්නේ සමුච්චය සංග්‍රහය. සමුච්චය සංග්‍රහය අන්තිමට තියෙන කොටසක් තමයි අපි දැන් කතා කරේ. එතකොට ඒකේ මුල් ටිකේ තියෙන්නේ මෙන්න මේ කොටස් හතර ගැන තමයි අපිට තියෙන කතා කරන්නේ. අකුසල සංග්‍රහය, මිශ්‍රක, බෝධිපාශික සහ සර්ව සංග්‍රහය. එනේ සර්ව සංග්‍රහය තමයි අතරම ස්කන්ධ ආයතන ධාතු ගැන තියෙන්නේ. මේක තමයි අපි දැන් කතා කරගෙන හිටියේ. ඊට අමතරව අකුසල, මිශ්‍රක, බෝධිපාශික කියලා ඒවත් කතා කරන්නේ. අකුසල සංග්‍රහයෙන් අපි කතා කරන්නේ ඒකාන්ත වශයෙන් අකුසල වෙන දේවල් වල අපිට විවිධ ස්වરૂප දකින්න පුළුවන්. ඒව ගැන. මිශ්‍රක සංග්‍රහයෙන් කුසල අකුසල දෙකම සමබරව කතා කරනවා. ඒ කියන්නේ දැන් හේතු ධම්මා න හේතු ධම්මා කියොත් මට කියන්න බෑනේ හේතු ධම්මා කිව්වම මොනවද හේතු? හේතු ධම්මා කිව්වම මොනවද එන්නේ කියන්නේ? ද්වේෂ මෝහ අලෝභ හරි. එතකොට මේකට අදාළ සිත් ටික කියන්න මට. සිත් 8යි. ප්‍රොසෙසින් දෙකයි. මොකද්ද? සිත් 8යි. මං අහන්නේ ඔක්කොම ටික. ඒක 12න් තමයි ලෝභය මොන 12. 12යි 18යි. නෑ 12යි 15ක් නේ 12යි 15යි. 12 අකුසල් සිත් 12යි 12යි අහේතුක මේක හරි ලේසි හොයාගන්න. ඔක්කොම සිත් කීයද? 81. අයතුක සිත් කීයද? අනිත් කොටසේ 15. කීයද? 18.
18. එතකොට දැන් අහේතුක සිත් 10 ඔක්කොම සිත් 89. අහේතුක සිත් ටික අඩු කරාම සහේතුක සිත් ටික එනවා. මේ හේතු ධම්මා කියන්නේ මොනවද? සහේතුක සිත් නේ. ඒතර කීයද සිත් ඔක්කොම? ඔක්කොම සිත් කීයද එතකොට? හ්ම්? හේතුක 3 අයින් කරන්න. කීයද? ඔක්කොම සිත් එන්න ඕනේ 71ක් නේ. බලන්න 71ක් ඇවිල්ලා තියෙනවා. 12 21යි 42යි 42යි 10යි 52යි 54යි 54යි 7යි 61යි 71යි හරි ඔය විදිහට තමයි එන්නේ. ඔබ අහේතුක සිත් 18 විතරයි අයින් වෙන්නේ. අනිත් ඒවා ඔක්කොම සහේතුකයි. හේතු ධම්මා ගවොත් එතකොට අපිට තියෙන්නේ සහේතුක සිත් ටික විතරයි. ඊළඟට තියෙනවා හේතු ධම්මා න හේතු ධම්මා. ඔහොමම ඔකේ තියෙනවා මේ. ඔක දුකයක්. ධම්ම සංගණියදී කතා කරන්නේ. එතකොට මේකට අදාළ චෛසික කීයද? චෛසික 52යි. හේතු ධම්මා. මේකට රූප එන්නේ නැහැ. රූප වල හේතු යෙදෙනවද? රූප වල තියෙනවද මේ ලෝභ දෝෂ මොහ අලෝභ දෝෂ මොහ කියලා තියෙනවද රූප වල? නැහැ. එතකොට එන්නේ. අන්න ඒක මිශ්‍රක සංග්‍රහයේදී ඔන්න ඔය කුසල අකුසල දෙකම ගැන කතා කරනවා. බෝධිපාක්ෂික සංග්‍රහයට ආවම බෝධිපාක්ෂික ධර්ම. ඒ කියන්නේ නිර්වාණයට අදාළ දේවල් ටික විතරයි එතනදී කතා කරන්නේ. සර්ව සංග්‍රහයේදී තමයි කතා කරන්නේ අපි මෙන්න මේ දැන් මේ දක්කදී මේ කලින් තිබ්බේ. සත්‍ය ධාතු ආයතන ඔය ටික කතා කරන්නේ ඒ කාණ්ඩෙදී. එතකොට දැන් අපි අභිධර්මයේදී කතා කරපු මේ සියලුම සිත් 89 අපිට සමාහලලාට කතා කරන්න පුළුවන් සියලුම සිත් 89 කියවම එක සිතයිනේ. පරමාර්ථ ධර්ම වශයෙන් එකයි කියලා කියන්න පුළුවන්. චෛසික නම් 52 52ම තමයි ආයේ අඩු කරන්න දෙයක් නැහැ. රූප නම් 28 මේක දෙකට කැඩෙනවානේ නිෂ්පන්න අනිෂ්පන්න කියලා. අනිෂ්පන්න රූප වලත් ඇත්තටම ගත්තොත් තියෙන නිෂ්පන්න රූප හින්දානේ ඒක හටගන්නේ. එහෙම නැත්තුව දැන් අපි ආකාශ ධාතුව කියලා ගත්තත් ඒකත් ආයි සුද්ධාෂ්ටකයකින් හැදිලා තින්නේ. ඇත්තටම ගත්තොත් අපි ආකාශය කියලා පරිච්ඡින්න රූපයක් තියෙනවා අපි කතා කරන්නේ. එහෙම නැත්නම් අපි ගත්තොත් සුද්ධාෂ්ටකයක හට ගැනීමේ ඉඳන් නැතිවීම ගැන අපි කතා කරන උපචේ සම්පති ජරත අනිච්චතා කියන ලක්ෂණ රූප හතර. වචේ විඤ්ඤාති කාය විඤ්ඤාති ගත්තත් අර කියපු සුද්ධාෂ්ටක වල වෙනස් වීමක් නේ අපි කතා කරන්නේ. අන්න ඒ හින්දා නිෂ්පන්න රූප ටික විතරක් ගත්තොත් 18යි කියලා අපිට කියන්න පුළුවන්. නිර්වාණය එකම තමයි. ඉතින් එතකොට අපිට පරමාර්ථ ධර්ම ඔක්කොම 170ක් තිබ්බට ඇත්තටම මේක අඩු කරගන්න පුළුවන් 72ක් දක්වා අඩු කරගන්න පුළුවන්. ඒ එක එක අවස්ථාවේදී එක එක ක්‍රමවේදය අනුව තමයි ඒක කරන්න පුළුවන්. එහෙනම් තමයි දැන් මේ පරමාර්ථ ධර්ම දැන් අපි පිටු කරන්න තමයි යන්නේ මෙතන. සමුච්චය කාණ්ඩයේදී ඒකයි කරන්නේ. එතකොට දැන් අපි මෙතනදී කතා කරන්නේ ඉස්සෙල්ලම අකුසල සංග්‍රහයනේ. මේ අකුසල සංග්‍රහය කොයි අර්ථවලදී අපි කතා කරන්නේ? ආශ්‍රව, ඕඝ, යෝග, ග්‍රන්ථ, උපාදාන, නීවරණ, අනුසය, සංයෝජන, ක්ලේශ. ඔන්න ඔය කියන අර්ථවලින් තමයි අපි කතා කරන්නේ දැන් මේ අකුසල.
මේවා ගොඩාක් අපිට හම්බ වෙනවා සූත්‍ර පිටකේ. පැහැදිලි? ආශ්‍රව කිව්වත්, ඕග කිව්වත්, යෝග කිව්වත් මේක හදාගන්න මේ යෝග නෙමෙයි යෝග. ඊට පස්සේ ග්‍රන්ථ කිව්වත්, උපාදාන කිව්වත් ඒ ඔක්කොම කෙලෙස් ගැන තමයි කතා කරන්නේ. නීවරණ කිව්වත් කෙලෙස්නේ. ඒ හින්දා මේ අකුසල ධර්මම තමයි කතා කරන්නේ. එතකොට ආශ්‍රව කියලා කියන්නේ ඇයි? ආශ්‍රව කියන්නේ මත් කරන සුරාපානය වගේ හැටියට. මත් කරන ආශ්‍රව. ඕග කියලා කියන්නේ අපි මේ සැඩපහර කියන අර්ථය. ඕගයට ගහගෙන ගිහිල්ලා සංසාරේ අපි ගිලිලා ඉන්නේ. යෝග කියලා කියන්නේ යොදවනවා කියන අර්ථය. මේ අකුසල් කියන දේවල් අපි යොදවනවා, සසරේ යොදවනවා. ඒතර පරමාර්ථ ධර්ම වශයෙන් ගත්තාම මෙන්න මේ තුන එකයි. ඒක අපි ඉස්සරහට කතා කරමු. ග්‍රන්ථ කියලා කියන්නේ ගැට ගන්නවා කියන අර්ථය. උපාදාන කියන්නේ ඒක අපි නිතර අහන වදයක් නේ. මොකද? දැඩි ලෙස ගන්නවා. නීවරණ කියන එකත් අපි අහලා තියෙන එක. පංච නීවරණ දන්නවනේ. කාමච්ඡන්ද, ව්‍යාපාද, උද්ධච්ච, කුච්ච, විචිකිච්ඡා, තීන මිද්ද. මේ ටික අපි අහලා තියෙනවා. අනුසය. අනුසය කියන්නේ අවශ්‍යතාවයේ ආපු ගමන් එළියට නැගිටින එක. අනුසය. දැන් අපිට මොකද්ද? දැන් අහලා ඇති එක කතාවක් තියෙනවා මට මතක හිටියේ ජාතක කතාවක්. එක ගෘහපතිනියක් ඉන්නවා නැත්නම් එයා සිටු දේවියක්. එයාට කේන්ති යන්නේ. එයාට කේන්ති යන්නේ නැහැ. හැබැයි මෙයාගේ මේ කේන්තිය පරීක්ෂා කරනවා එයාගේ සේවිකාව. කොහොමද පරීක්ෂා කරන්නේ? මේ සේවිකාව වෙලාවට වැඩ කරන හින්දා මේ කාන්තාවට කේන්ති යන්නේ නැහැ. එයා උදේම නැගිටිනවා. කෑම බීම හදලා තියෙනවා. එහෙම එයාගේ වැඩ කොටස කරනවා නිවැරදි විදිහට. එතකොට එයාට අර සිටු දිනියට කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි මෙයාට කේන්ති යන්නේ නැහැ කියලා හැම ප්‍රසිද්ධයිනේ. ප්‍රසිද්ධින්ද මෙයා කරන වැඩේ මේ සේවිකාව මෙයාගේ දේශයේ හැටි බලන්න නැත්නම් කේන්ති යන එකේ හැටි බලන්න එක දවසක් ටිකක් පරක් වෙලා නැගිටිනවා. ඔන්න දැන් ටිකක් මෙයාට කේන්ති යනවා. ඊළඟ දවසේ තවත් දවල් වෙලා නැගිටිනවා. ඊළඟ දවසේ දවසේම නිදා ගන්නවා. ඔන්න දවසේම නිදාගෙන හිටපු දවසේ මෙයාගේ කොණ්ඩේ නුත් අල්ලලා එළියට විසි කරලා ඔය විදිහට හොඳටම කේන්ති යනවා මේ සිටු දෙන්නේ. අන්න ඒක අනුසය කියන්නේ අවශ්‍යතාවය ආවහම ප්‍රත්‍ය ටික ලැබුණහම මෙයා එළියට පනිනවා අනුසය ධර්ම. දැන් මේ අනිත් කෙලෙස් ආශ්‍රව යෝග වගේ දේවල් නම් ඕලාරික. හැබැයි මේ අනුසය කියන ඒවා ඕලාරිකව පෙන්නේ අවශ්‍ය ඒ අදාළ වෙලාවේ තමයි එළියට පනින්නේ. සංයෝජන ධර්ම කියන්නේ මේ භවයට බැඳ තබන දේවල් මොනවද? කාමච්ඡන්ද මොනවද මේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස රූප රාග අරූප රාග මානුද්දච්ච අවිජ්ජා ඔන්නම උදන් 10ක් තියෙනවා අනිත්‍ය ඔළුවට එන්නේ නැහැ ඊට පස්සේ කෙලෙස් ක්ලේශ කියන්නේ දවන තවන ස්වභාවයක් තියෙන දේවල්නේ ක්ලේශ ධර්ම. අපි ක්ලේශ ධර්ම 1500ක් දක්වා බෙදෙන ක්‍රමයක් ගැන කතා කරනවා මේ අභිධර්මයට ආවම. මේවා මේ විශේෂයෙන් මේ අනුසය ධර්ම එහෙම තේරුම් ගන්න නම් රේරුකාණ්ඩ සංදේශ පොතක් තියෙනවා. චිත්තෝපක්ලේශ සහ වංචක ධර්ම කියලා පොතක් තියෙනවා. අන්න ඒ පොත කියවන්න. ඒකෙත් ඔය ගොඩාක් අනුසය වශයෙන් තියෙන අපේ කෙලෙස් ගැන කියවෙනවා. ඊට පස්සේ දැන් අපිට තියෙන්නේ ආශ්‍රව. මොනවද මේ ආශ්‍රව කියන්නේ? මේ ආශ්‍රව කියන්නේ හරියට පල්වෙච්ච සුරාවක් වගේ, පල්වෙච්ච රා වගේ. ඒ වගේ අපි තුල පැසව තියෙනවා.
තියෙන කෙලෙස් වල තියෙන ස්වභාවයක් තියෙනවා. අන්න ඒවට අපි කියනවා ආශ්‍රව ධර්ම කියලා. මේ ආශ්‍රව ධර්ම ගත්තොත් භූමි වශයෙන් ගත්තොත් අවීචේ ඉඳන් නේව සංඥා නා සංඥායතනෙ දක්වාම පැතිරලා තියෙනවා. මේ ආශ්‍රව ධර්ම. එතකොට ඒකයි කියන්නේ නේව සංඥා නා සංඥායනේ ඒවත් භවග්‍රය දක්වා පැතිරෙමින් ඉන්න ධර්ම විශේෂයක්. අපි ආශ්‍රව විදියට කතා කරොත් මේ කෙලෙස් ප්‍රධාන කොටස් හතරයි තියෙන්නේ. කාමාශ්‍රව, භවආශ්‍රව, දිඨාශ්‍රව සහ අවිජ්ජාශ්‍රව. කාමාශ්‍රව කියන්නේ මේ කාම ධර්මයන් කෙරෙහි තියෙන කැමැත්ත. රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ කියන පංචකාමයන් තියෙන කැමැත්ත තමයි කාමාශ්‍රව කියන්නේ. කාම ධර්මයන් තියෙන කැමැත්ත. භවආශ්‍රව කියන්නේ රූප අරූප භවයන්ගේ තියෙන චන්ද රාගයට. රූප භවයේ කියලා දින උප්පත්තියට. අරූප භවයේ ගිහිල්ලා ඕන ගන්න ඕන උප්පත්තිය. කියන්නේ ඕක තමයි භවආශ්‍රව කියන්නේ. දිඨාශ්‍රව කියන්නේ අපි වැරදි දෘෂ්ටියක එල්ලිලා ඉන්නවා. හැබැයි මේක අපි අතාරින්නේ නැහැ. ඒක තමයි දිඨාශ්‍රව කියන්නේ. ඒ හින්දා ඒක ආශ්‍රව ධර්මයක් බලපත්. දෙසටක් මිත්‍යා දෘෂ්ටි ආදී මේකට වැටෙනවා. සස්සත දෘෂ්ටිය, උච්ඡේද දෘෂ්ටිය, ඒකේ තියෙන අය ඒකච්ච සස්සතවාද, සස්සතවාද, ඊට පස්සේ ඒකබ්බෝ හරිකවාද ඔය විදියට ඔය ඒවත් උච්ඡේදවාද 7කකුත් සස්සතවාද 55කුත් ඔන්න විදියට බෙදෙනවා. ඔක බ්‍රහ්මජාල සූත්‍රය තමයි බෙදලා තියෙනවා. දෙසටක් මිත්‍යා දෘෂ්ටි. ඊළඟට අවිජ්ජාසව කියලා කිව්වොත් මෝහය තමයි කියන්නේ සැබෑ తත්වයේ වසන එක. එතකොට ඒකට අවිජ්ජාසව ආශ්‍රවයක් බවට පත් වෙන හේතුව තමයි බුද්ධ ආදී යටතෙන් යන තියෙන සැකේ. මොනවාද මේ බුද්ධ ආදී යටතේ? බුද්ධේ කංකති, ධම්මේ කංකති, සංඝේ කංකති, සික්ඛාය කංකති, උබ්බන්තේ කංකති, අපරන්තේ කංකති, උබ්බන්තාපරන්තේ කංකති, දප්පච්චා පටිච්ච සමුප්පාදේ කංකති. ඔන්න ඔය කියන අට තමයි බුද්ධ ආදී යටතේ. මොනවද? බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකේ පහළ වුණාද නැද්ද කියලා සැකයක් තියෙනවා. අන්න බුද්ධේ කංකති. ධර්ම රත්නයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරාද? මේවා නම් බුදුහාමුදුරුවෝ දේශනා කළා නැතුව ඇති. අන්න ධම්මේ කංකති. සංඝේ කංකති කියන්නේ සංඝ රත්නය මේ කාලේ නැහැ. මේ කාලේ සංඝ රත්නය පහළ වෙන්නේ හේතුව නැහැ. නැත්තම් මූලික ශ්‍රාවකයන් වහන්සේලා පිරිනිවන් පෑවට පස්සේ සංඝ රත්නයක් නැහැ. ඔය විදිහට සැක කරනවා. සංඝේ කංකති. සික්ඛාය කංකති කියන්නේ ත්‍රිශික්ෂාව ගැන සැක කරනවා. සීලය ගැන, සමාධිය ගැන, ප්‍රඥාව ගැන සැක කරනවා. සීලය මොකටද? සීල රකින්න අවශ්‍ය නැහැ. නිවන් දකින්න නම් සීලය අවශ්‍යම නැහැ. එහෙම කියලා හිතනවා. ඊටසේ උබ්බන්තේ කංකති. පූර්ව ආත්ම භාවයක් තිබ්බා කියලා යා සැක කරන හිමිවක් වෙන්න බෑ. අපරන්තේ කංකති. දැන් හේතු අනුව ඊළඟ ආත්ම භාවයක් සකස් වෙනවා කියන එක විශ්වාස කරන්නේ නැහැ. එහෙමයි තමයි කාලා බීලා ජොලි කරලා මැරිලා යන්න ඕනි කියලා එහෙම කියන්නේ. අර සින්දුවකුත් තියෙනා නේද මොකක්ද? ඉන්න ටිකේ ජොලි කරපල්ලා කියලා මොනවා සින්දුවකුත් තියෙනවා. ඒ උච්ඡේද දෘෂ්ටි. උච්ඡේදවාදය ගැන කියන්නේ. මේක. ඉන්නකම් කාලා බීලා හොඳට ඉන්න ඕන. ඊට පස්සේ පුබ්බන්තාපරන්තේ කංකති. මේ දෙකම සැක කරනවා. පූර්වාත්ම භාවයක් තිබෙත් නැහැ, ඊළඟ ආත්ම භාවයක් තියෙන්නේත් නැහැ. කොහොම සැක කරනවා. ඊට පස්සේ පටිච්ච සමුප්පාදය ගැන සැක කරනවා. මේක මේ පටිච්ච සමුප්පන්නයි කියන එක තේරෙන්නේ නැහැ මේකට. ඒක සැක කරනවා. එහෙම එකක් වෙන්න බෑ. කොහොමද මේ හේතු අවිජ්ජා පත්‍ය සංඛාර ආදී මේ දේවල් සැක කරනවා. අන්න ඒක තමයි අවිජ්ජාසව කියන්නේ. ඒක කරන්නේ මෝහය කියන චෛසිකය. එතකොට අපි ඇත්තටම ආශ්‍රව ධර්ම ගැන කතා කරොත් කාමාසව භවආසව කියන දෙක අයිති වෙන්නේ මොනවටද? ලෝභ කියන චෛසිකය තමයි මේ දෙකෙන් කියන්නේ. දිඨාසව කිව්වොත් දිට්ඨි චෛසිකය.
අවිජ්ජාසව කිව්වොත් මෝහචෛසිකය. එතකොට ඒකයි මේ හිතන ආශ්‍රව ධර්ම කිව්වොත් පරමාර්ථ ධර්ම වශයෙන් තියෙන ලෝභ, ditthi සහ මෝහ කියන චෛසික තුන. ඊළඟට ආශ්‍රවයන් ප්‍රහීන වෙන්නේ කොහොමද? දිඨාසව ප්‍රහීන වෙන්නේ. දෘෂ්ටිය අපේ තියෙන වැරදි දෘෂ්ටීන් ප්‍රහීන වෙන්නේ සෝවාන් මාර්ග සිත. දිට්ඨිගත සංප්‍රයුක්ත සිත් එක ප්‍රහීන වෙන්නේ සෝවාන් මාර්ග සිත. කාමාශ්‍රවස ප්‍රහීන වෙන්නේ ඇත්තටම අනාගාමී පුතුමන් වහන්සේලාට. කාමයන්ගෙන් වෙන් වෙනවනේ. ඒ භවආශ්‍රව සහ විජ්ජාශ්‍රව කියන දෙකම දුරු වෙන්නේ අරහත් මාර්ග සිතින්. මෝහය එවත් අවිජ්ජාවදී දුරු වෙන්න නම් ඉතින් අරහත් මාර්ග සිතම ඕනේ. ඊළඟට ඕග කියලා කියන්නේ යට වෙනවා, ගිලෙනවා කියන අර්ථයෙන්. කොහෙද ගිලෙන්නේ? සංසාර කියලා සාගරයක් තියෙනවා. සංසාරේ නෙමෙයි සාගරේ ගිලෙනවා. ඒතර ඒක ගිල්ලන්නේ කොහොමද? සත්‍යයගේ ගිල්ලන්නේ ලෝභ, ditthi, මෝහ කියන පාප ධර්මයන්ගෙන් තමයි මේ සත්‍යය මේ සසරේ ගිල්ලන්නේ. ඒතර සසරෙහි නැවත නැවත යොදවනවා කියන අර්ථය තමයි යෝග කියලා කියන්නේ. ඕග කියලා කියන්නේ ගිල්ලනවා කියන අර්ථය. යෝග කියලා කියන්නේ යොදවනවා කියන අර්ථය. මේ දෙකම අපි මෙතනදී එකට කතා කරනවා. ඕග සහ යෝග කියන එක. ආශ්‍රව කිව්වත් ඉතින් මේ ටිකම තමයි. ඒතර ඒ තුනේ අපි වෙනස්කම් ගත්තොත් ආශ්‍රව කියලා කියන්නේ මත් කරන අර්ථයෙන්, ඕඝ කියලා කියන්නේ ගසාගෙන යන අර්ථයෙන්, යෝග කියලා කියන්නේ යොදවන අර්ථයෙන්. ඒක තමයි මෙතන මේ අර්ථ තුනේ වෙනස. හැබැයි පරමාර්ථ ධර්ම විදියට ගත්තොත් ඔය තුනෙන්ම අපි කතා කරන්නේ මොනවද? ලෝභ, දෝෂ සහ මෝහ කියන පරමාර්ථ ධර්ම. ආශ්‍රව කිව්වොත් කාමාශ්‍රව, ඕඝ කිව්වොත් කාමෝඝ, යෝග කිව්වොත් කාම යෝග. ආශ්‍රව විදියට භවආශ්‍රව, ඕඝ විදියට භවෝඝ, යෝග විදියට භව යෝග. ආශ්‍රව විදියට දිඨාශ්‍රව, ඕඝ විදියට දිඨෝඝ, යෝග විදියට දිට්ඨි යෝග. ආශ්‍රව විදියට අවිජ්ජාශ්‍රව, ඕඝ විදියට අවිජ්ජෝඝ, යෝග විදියට අවිජ්ජා යෝග. ඔන්න ඔය විදියට දිට්ඨි ආශ්‍රව, ඕඝ සහ යෝග කියලා තුනක් අපි කතා කරනවා. ඒක ඔක්කොම අකුසල ධර්මයන් තමයි මේකෙන් අපි කතා කරන්නේ. ඊට පස්සේ ග්‍රන්ථ නැත්නම් ග්‍රන්ථ කියලාත් කියනවා. ග්‍රන්ථ කියලා කියන්නේ යමෙක්ගේ චුතියයි ප්‍රතිසන්දියයි අතර මේ සංසාරයේ ගැට ගහන්නේ මෙන්න මේ කියන ග්‍රන්ථ කියනවා. යස්ස සංවිජ්ජන්ති තං චුතිපාටිසන්ධි වශයෙන් වට්ටස්මින් ගන්ධෙන්ති ගන්තා. අන්න සංසාරේ සංසාර වෘත්තේහි ගැට ගහනවා කියන අර්ථයෙන් තමයි ග්‍රන්ථ කියලා කියන්නේ. එතකොට මොනවද මේ ගැට ගහන්නේ? නාමකය, අතීතකය, වර්තමානකය කියන තුන තමයි උතනින් ග්‍රන්ථ විදියට ගැට ගහලා දෙන්නේ. නාමකය කියන්නේ නාමකය ගැට ගන්න රූපකයට. දැන් වේදනාව කොහොමද ඇති වෙන්නේ? දැන් මේ රූපයෙන් හින්දා වේදනාව ඇති වෙන්නේ. ඉන්ජෙක්ෂන් ගහන්න ගියාම හොඳටම තේරෙනවා. ඔය නාමකය රූපකය වෙන වෙන තැන. ඇත්තටම ඉන්ජෙක්ෂන් ගන්නකොට රිදෙන්නේ වේදනා ස්කන්ධයට. හැබැයි කෑ ගහන ඒවා, අතපය හොලවන ඒවා, බය වෙන ඒවා ඔක්කොම රූපකයෙන් වෙනවානේ. ඊළඟට අතීතකය වර්තමානකය. ඒ කියන්නේ පොඩි කාලේ ඉන්න ෆොටෝ එකක් පෙන්නගෙන මේ ඉන්නේ මමනේ. අන්න අතීතකය වර්තමාන විදිහට දකින්න. දැනුත් Taman තමයි ඉන්නේ. අතීතයේ තිරේ Taman. ඒක අතීත රූප හටගෙන නිරුද්ධ වුණා කියලා නෙමෙයි කියන්නේ. මේ මම පොඩි කාලේ. මේ පොඩි කාලේ හම්බ වෙච්ච බයිසිකලේ. එහෙමනේ පෙන්නන ෆොටෝ එකක් ගන්න. එහෙම නැත්නම් වර්තමාන රූපය අරගෙන අනාගතය ගැන කතා කරනවා. අනාගතෙත් මං ඉතින් මේ වගේ ඉන්න බෑ. මේ වගේ ශරීර සෞඛ්‍ය ඇතිව හොඳ රැඟ හදාගෙන බොඩි බිල්ඩර් කෙනෙක් වගේ ඉන්නවා. එහෙම කියලා අන්න වර්තමාන කය අනාගත කය සම්බන්ධ කරගන්න. අන්න ඒ විදිහට භව පරම්පරාව
සිඳෙන්නේ නැතුව දිගින් දිගටම ගෙනියනවා කියන අර්ථය තමයි මෙතන ග්‍රන්ථ කියලා කියන්නේ. ඒතර මේ ග්‍රන්ථ ගත්තත් අභිජ්ජා කායගන්ත, ව්‍යාපාද කායගන්ත, සීලබ්බත පරාමාස කායගන්ත සහ ඉදං සච්චාබිනිවේසෝ කායගන්ත කියලා මෙතන හතරක් ගැන අපි කතා කරනවා. අභිජ්ජා කායගන්ත කියලා කියන්නේ දැඩි ලෝභය. අන්න එනවා ලෝභ චෛසිකය තමයි චෛසිකයක් විදිහට ඉන්නේ. ව්‍යාපාද කියොත් දෝෂ චෛසිකයක තියෙන. පැහැදිලිද? සීලබ්බත පරාමාස සහ ඉදං සච්චාබිනිවේසෝ කායගන්ත කියන්නේ. සීලබ්බත පරාමාස කියන්නේ මොනවද? අපි දන්නවා. අජවෘත, ගෝවෘත ආදී වැරදි වෘතයන් සමාදන් වෙනවා කරලා ඒවයින් අපිට නිවන් බලාපොරොත්තු වෙනවා. අන්න ඒක දෘෂ්ටියක්, වැරදි දෘෂ්ටියක්. ඒකට අපි කියනවා සීලබ්බත පරාමාස කායගත. ඊට පස්සේ ඉදක් සච්චා විනිවේෂෝ කායගත කියන්නේ මේකම තමයි හරි, අනිත් ඒවා වැරදි. ඔය වගේ අපිට වැරදි දෘෂ්ටි එන්න පුළුවන්. සමහර කෙනෙකුට දන් දීලා වැඩක් නැහැ. දන් දෙන්නේ නැති එකම තමයි හරි කියලා වැරදි දෘෂ්ටියක් එනවා. සීල් රැකලා වැඩක් නැහැ. ඒකම තමයි හරි කියලා වැරදි දෘෂ්ටියක් එනවා. දසවස්තුක මිත්‍යා දෘෂ්ටි හැමෙන්නේ ඕකට තමයි. ඒතකොට ඒක දිට්ඨිච. ඒතර මේකෙදිත් අපි ග්‍රන්ථ කියලා කතා කරේ පරමාර්ථ ධර්ම විදියට ලෝභ දෝෂ මෝහ සමායන. ලෝභ දෝෂ දිට්ඨි කියන චෛසික තමයි කතා කරන්නේ. කලින්නේ ලෝභ දෝෂ මෝහ කතා කරේ. ග්‍රන්ථ විදියට කතා කරනකොට ලෝභයයි දෝෂයයි දිට්ඨිය තමයි දෙන්න අපි ගන්න. ඒතර මෝහය කියන එක ග්‍රන්ථයක් නෙමෙයි. ඒකයි. මේ අවස්ථාවේදී අපි ලෝභය මෝහය කියන එක ග්‍රන්ථයක් විදිහට සලකන්නේ නැහැ. ඊට පස්සේ උපාදාන කියලා ඉන්න එක නම් පැහැදිලි නේද? මම මගේ ආත්මය කියලා දැඩි ලෙස ග්‍රහණය කරගන්න. ඒකට කියන උපාදායන්ති උපාදාන. ඒක හරියට දැඩි විදිහට යමක් අල්ලගෙන ඉන්නවා. තමන්ගේ රූපය, ඊට පස්සේ තමන්ගේ වස්තුව, තමන්ගේ දරුමුණුබුරන් අන්න උපාදාන කරගන්න. දැඩි විදිහට අල්ල ගන්නවා. ඒක එතකොට ඒකෙත් හතරක් තියෙනවා. කාම, දිට්ඨි, සීලබ්බත උපාදාන සහ අත්තවාද උපාදාන කියන. මොනවද මේ කාම උපාදාන කියන්නේ? රූපාදී වූ කාම ධර්මයන් තදින් අල්ල ගන්නවා. ඒ කියන්නේ උතන තියෙනවා වස්තු කාම, ක්ලේශ කාම කියලා දෙකක්. ওই දෙක තදින් අල්ල ගන්නවා. වස්තු කාම කියන්නේ තමන්ගේ යාන වාහන, ඇඳුම් පැළඳුම්, ළමයි ආදී ඒ අය තමයි වස්තු කාම. ක්ලේශ කාම කියන්නේ ලෝභ දෝෂ මෝහ ආදී තමන්ගේ තියෙනවා මේ ක්ලේශයන් ඒවල් ලබන. අන්න කාම උපාදාන කියලා කියනවා. ditthi උපාදාන කියන්නේ මේකම තමයි හරි. මේක තමයි සත්‍ය. අජවුත ගෝවත ආදී දේවල්. නෑ. ditthිය කියවම දසවස්තුක මිත්‍යා දෘෂ්ටි ආදී නැති එක තමයි ditthi උපාදාන කියන්නේ. දන් දෙන්න එපා, සිල් රකින්න එපා. යාග හෝම ආදී කරන්න එපා. සිල්ලතුන්ට දන් දීලා වැඩක් නැහැ. සිල්ලතුන් වහන්සේලා ලෝකේ නැහැ. මොහොම අදහස් තියෙනවා. ditthi උපාදාන. සීලබ්බත උපාදාන කියන්නේ වැරදි වෘතයන් සමාදන් වෙලා ඒකම තමයි නිවන කියලා හිතන එක. අපි කලින් කිව්වා. අත්වාද උපාදාන කියන්නේ තමන්ගේ රූපේ ආත්මය විදිහට දැඩි විදිහට ගන්නවා. රූපය ගන්නවා, වේදනාව ගන්නවා, සංඥාව ගන්නවා, සංඛාර ගන්නවා, විඥාන ගන්නවා. අපි 20 ආකාර සක්කාය දිට්ඨිය එහෙම කතා කරනකොට ඕක ගැන කතා කරනවා. සක්කාය දිට්ඨිය 20 ආකාර ප්‍රභේදයක් තියෙනවා. රූපං අත්තතෝ සමුපස්සති, වේදනා අත්තතෝ සමුපස්සති. ඊට පස්සේ අත්තනිවා රූපං සමුපස්සති, රූපස්මින් වා අත්තානං සමුපස්සති. කොහොමද? තන හතරක් තියෙනවා. රූපය තමන් විදිහට දකිනවා. රූපං අත්තතෝ සමුපස්සති. රූපස්මි රූපය තුළ තමන් බැහැගෙන ඉන්නවා කියලා, ආත්මය කියලා එකක් බැහැගෙන තියෙනවා කියලා හිතනවා. අත්තනිවා ආත්මය කියන එකේ රූපය බැහැගෙන තියෙනවා කියලා හිතනවා. ඊට පස්සේ රූපස්මින් අත්තානං සමුපස්සති. රූපේහි ආත්මය කියලා එකක් තියෙනවා කියන එක. ඔය විදිහට උතන 20 ආකාරයක් ගැන වේදනා සංඥා සංකාර විඥාන ගැන අපි කලින් කතා කරලා තියෙනවා. සමහරට ඉස්සරහටත් අපිට ඔයයි නැවත
අපි අවශ්‍යමත් කතා කරමු. එතකොට මේ කාම උපාදාන කියලා අන්න දෙක කාම වස්තු කාම ක්ලේශ කාම විදියට අන්න දෙකට බෙදෙන හැටි තමයි තියෙන්නේ. ඊළඟට අපිට තියෙන්නේ දැන් අපි මෙතන ආශ්‍රව, ඕඝ, යෝග, ගන්ධ, උපාදාන කියන දේවල් ටික කතා කරානේ. ඊළඟට තියෙන මොනවද? නීවරණ. නීවරණ කියන එක ඉතින් අපි හොඳටම දන්න එකක්. මොනවද? නීවරණ 6ක් තියෙනවා. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුච්ච, විචිකිච්ඡා වලට අමතරව දෙන 5යි. අවිජ්ජාව කියන එකත් මේ අවස්ථාවේදී නීවරණයක් විදිහට තමයි දකින්නේ. නීවරණ වුණාට පරමාර්ථ ධර්ම වශයෙන් කීයක් තියෙනවද? 8ක් තියෙනවා. කාමච්ඡන්ද කිව්වොත් ලෝභ චෛසිකය. ව්‍යාපාද කිව්වොත් ද්වේෂ චෛසිකය. තීන මිද්ද කිව්වොත් තීනය සහ මිද්දය කියන දෙකම තියෙනවා. මොකද්ද මේ තීන මිද්ද අතර දෙකේ වෙනස? තීනය කියන්නේ සිත ගැන කියන්නේ, මිද්ද කියන්නේ චෛසිකය. උද්ධච්ච කුක්කුච්ච කිව්වමත් එම උද්ධච්චය කියන්නේ සිත ගැන, කුක්කුච්ච කියන්නේ චෛසිකයන්ගේ දින පසුබැසීම. විචිකිච්ඡා කියන්නේ බුද්ධ ආදී අටතැන් ගැන තියෙන සැකය. අවිජ්ජාව කියන්නේ මෝහය. එතකොට මේ නීවරණ වලින් තියෙන ප්‍රශ්නේ තමයි අපේ సంతානේ ඇති නොවුණු කුසල් ඇති වෙන්න හේතුවක් වෙන්නෙත් නැහැ. ඇති වූ කුසල් යටපත් වෙන්නත් හේතුවක් වෙනවා. ඒ හින්දා මේ නීවරණ කුසලයට බාධා කරන අර්ථයෙන් තමයි නීවරණ කියලා අපි මෙතනදී කතා කරන්නේ. ඒතර මේවා මේ චෛතසික යුගල් වශයෙන් අපි කතා කරනවානේ. තීන මිද්ද, විද්දච්ච කුක්කුච්ච ඔය විදිහට අපි කතා කරනවා. ඇයි ඒ කතා කරන්නේ? කෘත්‍ය, ප්‍රත්‍ය සහ ප්‍රතිපක්ෂ ධර්ම කියන අර්ථ වලින් තමයි කතා කරන්නේ. ඒවයි කෘත්‍ය බොහෝ වෙලාවට එකයි. තීනය මිද්දය දෙකම එකයි. පොඩි වෙනසක් තියෙනවා. තීනයේදී කෘත්‍ය වෙන්නේ සිතේ හැකිලිම. මිද්දේදී කෘත්‍ය චෛතසිකයන්ගේ හැකිලිම. ඊට පස්සේ ප්‍රත්‍ය ඒක හටගන්න හේතුව තීනය හටගන්න හේතුව සිතේ තියෙන අලස බව. මිද්දය හටගන්න හේතුව චෛතසිකයන්ගේ තියෙන අලස බව. ତර මේ ධර්ම දෙකම ප්‍රතිපක්ෂ වෙන්නේ වීරයට. තීන මිද්ද දෙක. ඊට පස්සේ උද්ධච්ච කුක්කුච්ච ගැන කතා කරොත් සිතේ තියෙන චංචල බව. අම්මා තාත්තා මැරිලා අනේ වගේ අවස්ථාවක හිත චංචල වෙනවා. නැත්තම් හිතන්නකෝ යුද්ධයක් යනවා. එහෙම නැත්තම් අර පහුගිය කාලේදී වුණාද විප්ලවයක්. අරගලයක්. අනේ අවස්ථාවේදී හිත පිසිරෙනවා. ඒ සිතේ සහ චෛතසිකයන්ගේ තියෙන එක තමයි සිතට තමයි උද්දච්චය කියන්නේ. කුක්කුච්චය කියන්නේ චෛතසිකයේ තියෙන සසල වීම. ඒතර මේ දෙකම ප්‍රතිපක්ෂ වෙන්නේ මොකටද? සමතයට ප්‍රතිපක්ෂ වෙනවා. ඊළඟට කාමච්ඡන්ද නීවරණය. දැන් අපි කාමච්ඡන්ද, ව්‍යාපාද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා, තීන මිද්ද, අවිජ්ජා කියන ටික කතා කරන්නේ. ඒතර මේ කාමච්ඡන්දය ගත්තාම පංචකාම ගුණයන්ට තියෙන කැමැත්ත. ඒතර කාමච්ඡන්දේ හටගන්නේ කොහමද? යම් නිමිත්තක්, සුබ නිමිත්ත. අපි හිතමු පුරුෂයෙකුට නම් ස්ත්‍රියක්, ස්ත්‍රියකට නම් පුරුෂයෙක්. අයෝනිසෝ මනසිකාරයෙන් සිහි කරනවා. අන්න කාමච්ඡන්ද. ඒකට ඒකේ පරමාර්ථ ධර්ම විදිහට ගත්තොත් රාග ක්ලේශය තමයි තියෙන්නේ. රාගය තමයි තියෙන්නේ. ඒතර කාමච්ඡන්දය ඇයි අපි මේ නීවරණයක් විදිහට දක්වන්නේ? සුගතිය කියන එක මේ වලකනවා. එහෙම නැත්නම් නිර්වාණය කියන එක වලකනවා මේ කාමච්ඡන්දේ තියෙනකොට. කාමයන් කෙරෙහි තියෙන අධික ලෝභය, කැමැත්ත තියෙනකොට ওই දෙක වෙනවා. ඊළඟට තියෙන කාරණේ තමයි රූප රාග අරූප රාගත් අපිට හම්බ වෙනවානේ මේ සංයෝජන ධර්ම වලදී. ඇයි අපි මේ දෙක ගන්න නැත්තේ මේ කාමච්ඡන්ද නීවරණයට? කාමච්ඡන්ද නීවරණයේදී අපි කතා කරන්නේ මේ කාම වස්තුන් ගැන විතරයි. රූප රාග අරූප රාග ගැන කතා කරන්නේ ඒක වෙනම කාරණයක්. පරමාර්ථ ධර්ම වශයෙන් ගත්තොත් කාමච්ඡන්ද කිව්වත් රූප රාග කිව්වත් අරූප රාග කිව්වත් ඔක්කොම එකයි. හැබැයි ලෝභ චෛතසිකය. හැබැයි කාමච්ඡන්දය කියන එක වෙනම කියන්නේ හේතුව තමයි රූප රාග අරූප රාග ලබන්නේ ධ්‍යාන ලැබලා. හැබැයි මෙතනදී පංච නීවරණදී අපි ධ්‍යානයට ප්‍රතිපක්ෂ ධර්මනේ මේ පංච නීවරණ කියලා කතා කරන්නේ. අන්න ඒකින්ද තමයි මෙතනදී
රූප රාග අරූප රාග ගන්නේ නැත්තේ. ධානයේ ප්‍රතිපක්ෂ දේවල් විතරයි කතා කරන්නේ. කාමච්ඡන්දය කියන්නේ ධානයේ ප්‍රතිපක්ෂ එකක්. රූප රාග අරූප රාග කියන ඒවා ධානයේ ප්‍රතිපක්ෂ නෑ. ඒවා රූප රාග අරූප රාග නීවරණ ඒවා වෙනම අපි කතා කරන්නේ. මෙතන කතා කරන්නේ. එතකොට කාමච්ඡන්දය දුරු කරන්න තියෙන උපාය මොකද්ද? දැන් අපිට නිතර කාමයේ කෙරෙහි ඇල්මක් එනවා නම් අන්න අසුභාරම්මණයක් ඉගෙනගෙන ඒක බුද්ධි යොමු කරන්න ඕනේ. ඊට ඉන්ද්‍රිය සංවරේ පිහිටවන්න ඕනේ. අස කන නාසය දිව ශරීරය කියන දේවල්. දැන් තව හේතුවක් තමයි භෝජනයේ පමණ දැනගෙන බලන්න ඕනේ. කල්යාණ මිත්‍ර සේවනය. ඊළඟට සප්පාය කතා, ධර්ම කතා ආදී සුදුසු කතාවක් කරන්න. ඒක තමයි උපාය. ඒතර ප්‍රහාණය කරන්නේ කොහොමද? තදංග ප්‍රශ්නයෙන් කෙලස් කාමච්ඡන්ද කෙලෙසේ තදංග වශයෙන් ප්‍රහාණය කරනවා. කාමාවචර කුසල් දන් දෙනකොට, සිල් රකින්නකොට, බණ භාවනා කරනකොට වගේ වෙලාවලදී දන් දෙනකොට, සිල් රකින්නකොට ඇත්තටම තදංග වශයෙන්. විස්කම්මන වශයෙන් කියන්නේ භාවනා කරනකොට විශේෂයෙන්ම ධ්‍යාන භාවනාවලදී. පළමු ධ්‍යානය, ද්විතීය ධ්‍යානය, තෘතීය ධ්‍යානය, චතුර්ථ ධ්‍යානය කියන එක. සමුච්ඡේද කියන්නේ කාමච්ඡන්දේ නැත්තරම නැති වෙන්නේ අනාගාමී කුසල සිතේ පුදුනාට පස්සේ. එතකන් මේවා තියෙනවා. ඊට තීනය සහ මිද්දය. තීනය කියන්නේ සිතේ තියෙන අලස බව, මිද්දය කියන්නේ චෛසිකයන්ගේ තියෙන අලස බව. මේවා අපි කතා කරලා තියෙන්නේ කලින් වුණතර. එතකොට මේක මෙතන සාරාංශ වශයෙන් තමයි දක්වන්නේ. තීනය කියවම සිතෙහි තියෙන ගිලම් බව, දුබල බව, අප්‍රාණික බව, හැකිලෙන බව, උත්සාහවත් නොවන බව කියන ඒවා තමයි තීනය කියන්නේ. මිද්දය කියවම ඒ ටිකම චෛසිකවල. ගිලන්, දුබල, අප්‍රාණික, හැකිලෙන මොන කියන අදහස් මිද්දය කියලා කියනවා. තීනය සහ මිද්දය වෙන් කරන්න බෑ, එකටමයි තියෙන්නේ. ඕක අපි කතා කරලා තියෙන කලින් පාඩම් වලදී. එතකොට උද්ධච්ච චෛසික. උද්ධච්චය සහ කුක්කුච්චය නේ. උද්ධච්චය කියන්නේ මේක සමාධියට ප්‍රතිවිරුද්ධ ධර්මතාවයක්. සංප්‍රයුක්ත ධර්මයක්. විශේෂයෙන්ම සිත ආර්මුණෙහි නිවැරදිව පිහිටන්න බෑ. හෙලවෙනවා. උද්ධච්චය. ඊට පස්සේ මේ කෙලෙස් ගත්තාම අපිව දවනවා, තවනවා, පීඩාවටපත් කරනවා. අන්න එහෙනම් කෙලෙස් අපිව දවනවා, තවනවා, පීඩාවටපත් කරනකොට අපේ සිත නිශ්චලව තියෙන්නේ. අපිට එන සමතයක් නැහැ. ඊළඟට තමයි සිතේ විසිරුණු බවක් තියෙනවා. ඒ හින්දා තමයි උද්ධච්චය කියන ස්වභාවයක් හිතේ හටගන්නේ. කොහොමද? දැන් අපිට කරදරයක්, පීඩාවක් එන වෙලාවට අපේ හිත සැලෙනවා, වෙනස් වෙනවා. හිත වෙනස් වෙන එකට කියන අපි උද්ධච්චය කියනවා. එතකොට මේ උද්ධච්චය කියන එක සියලුම උද්ධච්ච කුච්ච දෙක අපි සියලුම අකුසල සිත්වල අපි පොදුවේ කතා කරනවා. මෝහ, අහිරික, අනුතප්පු, උද්ධච්ච කියන ඒවා අපි කතා කරනවා නේද? සර්ව චිත්ත සාධා සර්ව අකුසල සාධාරණ චෛසික වලත් අපි මේ කතා කරනවා. ඊළඟට විචිකිච්ඡා චෛසිකය. විචිකිච්ඡා චෛසිකය අපි ගත්තාම විචිකිච්ඡා චෛසිකයේ යෙදෙන සිත් කීයක් තියෙනවද? කීයක් තියෙනවද? අකුසල් සිත් කීයක් තියෙනවද? එතන විචිකිච්ඡාවේ දෙනවා කීය සිත් කීයක දෙනවද ඒ 12? මොනවද ඒ දෙක? එකක ස්වාමීන් වහන්සේ. එකක. මම ඒ බැලුවා අලුත් අභිධර්ම පිටකයක් ඇවිල්ලාද කියලා. චිකිත්සා සංප්‍රයුක්ත සිතේ විතර. ඔව් ඒක විතරයි. වලින් එක සිතක විතරයි. අන්න මොහොදින් තලින් එක සිතක විතරයි. නැත්තම් ඉතින් හරි වැඩක් නැහැ. නේද? ඒකේ තමයි සාහනසංකේය. විචිකිච්ඡා සහගත සිතේ විතරයිනේ. ඔව් ඒක විතරයි. නෑ මට එහෙනම් හරියට ඇහෙන්නේ නැතුව ඇති. එතකොට
මේ නීවරණ මට්ටමේදී විචිකිච්ඡාව කියන එකේදී අපි කතා කරන්නේ නැහැ. විචිකිච්ඡාව කියන්නේ බුද්ධ ආදී අට තැන්වල තියෙන සැකයනේ. දැන් මෙහෙම සැකවලුත් තියෙනව නේද? ස්වාමියාට බිරිඳ ගැන සැකයි, බිරිඳට ස්වාමියා ගැන සැකයි, පුතා කෑවද නැද්ද කියලා සැකයි. ඒවත් විචිකිච්ඡාවද? නැහැ ස්වාමීන් නෑ වහන්සේ. එහෙනම් එතන තියෙන්නේ එතන තියෙන හිතේ විසිරුණු බව. ඔව් අක්ෂර. විසිරීලා තියෙන හිත. එදාන් ඒක උද්ධච්චයට තමයි යන්නේ. මෙතන කතා කරන්නේ හිතේ එකඟතාවයක් ඇති නොවන මට්ටමක් ගැන. ධ්‍යාන ආදී වසන ස්වභාවයක් ගැන විචිකිච්ඡාව. එතකොට බුද්ධ ආදී අටතැන් ගැන කතා කරන්නේ ඒකයි. පැහැදිලි? ඊළඟ කාරණේ තමයි විචිකිච්ඡාව තියෙනකොට ශ්‍රද්ධාදී ගුණ ධර්මයන් වැහෙනවා. අධි කුසලයක් උපදවන්න බෑ. ඒ හින්දා තමයි මේක නීවරණයක් විදියට අපි කතා කරන්නේ. විචිකිච්ඡා චෛතසිකය අපිට සමුච්ඡේද වශයෙන් සම්පූර්ණයෙන්ම නැති වෙන්නේ සෝවාන් වෙනකොට විචිකිච්ඡාවක් නැහැ. සෝවාන් වෙනකොට සිත් කීයක් අපිට ප්‍රහීන වෙනවද? මොකද්ද? පහයි. මොනවද? පිටිකට සප්‍රයුක්ත සිත් ටික නැති වෙනවා. ඔව්. එතන හතරයි. විචිකිච්ඡා චිකිච්ඡා සිත. අන්න ඒ සිත් පහ නැති වෙනවා. සම්පූර්ණයෙන්ම චෛසික විදිහට ගත්තොත් දිට්ඨි චෛසිකයයි විචිකිච්ඡා චෛසිකයයි කියන දෙක සම්පූර්ණයෙන්ම ප්‍රහීන වෙනවා සෝවාන් මාර්ග සිත. ඊළඟට මෝහ චෛසිකය අපි ඕන තරම් මේ මෝහ චෛසිකය ගැන කතා කරලා තියෙනවා චෛසික කාණ්ඩේ. එතකොට මේ සත්‍යයගේ තියෙනා වූ වැරදි විදිහට දකින්න ස්වභාවයක් තියෙනවානේ. සත්‍ය දකින්න නැති ස්වභාවයක්. ඒකට අපි කියනවා මෝහය කියලා. මුලා කරන ස්වභාවයක් තියෙනවානේ. සත්‍ය මුලා කරන ස්වභාවයක් තියෙනවා. මුයිහතිති මෝහෝ කියලානේ කියන්නේ. සත්‍ය වහන හින්දා. එතකොට මේ මෝහයෙන් වැහුණාම කුසල ධර්මයන්, කුසල පක්ෂය, ඒ චෛතසික ධර්මයන්, ඒ අරමුණු ආදී කිසිවක් හරියට වටහා ගන්න බෑ. ඒතකොට මෝහය අධික වෙනකොට කුසලයේ විශේෂයෙන්ම අපිට හොයා ගන්නවා. දැන් ඔය තිරිසන් සත්තුන්ගේ මෝහය අධිකයිනේ. මේ මෝහය අධික හින්දා ඒ සත්තු ගොඩාක් කරන්නේ මොකද? නිදා ගන්න එක. මේ මෝහය අධික කට්ටියගේ ලක්ෂණය. කරන්න දෙයක් නැහැ නේ. එයාට කුසලයේවත් නැහැ. කුසලයක් උපදව ගන්න දන්නේ නැහැ. ඒ හින්දා එතකොට හිතේ තියෙන නිවැරදි ධර්මයන් දැනගැනීමේ ස්වභාවය වහලා දානවා මොහොචෛසිකය. එතකොට අපි දැන් අද කතා කරා මේකේ මේ නීවරණ කාණ්ඩය වෙනකන් කතා කරා. තව අපිට ඉතුරු වෙන්නේ අනුසය සංයෝජන ක්ලේශ කියන ටිකයි. ඊට අමතරව මේකෙදී මිශ්‍රක කාණ්ඩය ඉඳන් ඉතින් ටික කතා කරන්න තියෙනවා. ඒක තමයි මේ සමුච්චය කාණ්ඩේ. දැන් අර ඉතින් මේකෙදී අපිට ලොකුවට කතා කරන්න විස්තර කරන්න දේවල් නැහැ. දැන් මේ කලින් කරපුවාම සංග්‍රහ කර යන එක තමයි මේකේ වෙන්නේ. පැහැදිලිද? ඊළඟට මේ ටික ඉවරනාට පස්සේ සමුච්චය කාණ්ඩය උනාට පස්සේ තව අපිට ඉතුරු වෙන්නේ ප්‍රත්‍ය කාණ්ඩය විතරයි. සූවිසි ප්‍රත්‍යයේදී ඉන්නේ හේතු ප්‍රත්‍ය ආදී ප්‍රත්‍ය කාණ්ඩය විතරයි ඉතුරු වෙන්නේ. ඊළඟට තියෙන්නේ අන්තිම කාණ්ඩේ ඉතින් කම්මට්ටාන ගැන තියෙන්නේ. කම්මට්ටාන ගැන ඉතින් කියලා දෙනවට වඩා ඉතින් භාවනා කරන එක තමයි සුදුසු. කොහොම හරි ඔය ටික තමයි මේ සමුච්චය කාණ්ඩේ තියෙන්නේ. හරි. එතකොට මේ සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවද? තිබුණොත් අපි ස්වාමීන් වහන්සේට යොමු කරන්න ස්වාමීන් වහන්සේ පස්සේ ගැන හිතනකොට. හොඳයි.
අද කරපු කොටස සම්බන්ධයෙන් මොනවා හරි ගැටලු තියෙනවද නැත්නම් කලින් කරපුවා ගැන මොනවා හරි තියෙනවද නම් අහන්න පුළුවන්. නැත්නම් ඔක්කොම ගැටලුද? නෑ ගැටලු නෙමෙයි සමහර තැන් වලට මතක නැති නිසා ස්වාමීන් වහන්සේ එකපාරටම එන්නේ නැහැ. ටික ඔව්. වෙලාවක් ස්වාමීන් වහන්සේ විස්තර කරගෙන යනකොට ඊට පස්සේ මතක් වෙනවා. ඒත් හැමතැනම නෙමෙයි ස්වාමීන් වහන්සේ. මං කියන්නේ ස්වාමීන් වහන්සේ. අර පෞද්ගලික පාලනයන්ගේ අමතකකාර ගැළපෙීම වෙලා නැත්නම් ටිකක්. අපිට වෙලා තියෙන ස්වාමීන් වහන්සේ අපිට ලෝකේ ප්‍රශ්න වැඩි නේද ස්වාමීන් වහන්සේ? අපි ලෝකේ ප්‍රශ්න විතරට ගිහිල්ලා. ඕක ගැන මම කතා කරන්නේ. මොනවා හරි කියන්න බෑ. ස්වාමීන් වහන්සේ කීනමක් වැඩ ඉන්නවා ස්වාමීන් වහන්සේ පන්සලේ. කොහෙද මෙහෙද මරදම් කඩවලද කොහෙද ස්වාමීන් වහන්සේ දැන් මරදම් කඩවල මං මේ දවස් ටිකේ දිගටම මෙහෙ හිටියේ දිද්දනේ හෙට තමයි මං මරදම් කඩවල වඩින්නේ. ඒක මෙහෙ මට වැඩ වගේක් තිබ්බා ඉවර කරගන්න ඒක. එහෙ වැඩ ඉන්නවා මේ දවස්වල 4-9ක් 5-9 ඒ කියන්නේ ඒක නම් වෙනස් වෙනවා දවස් ගාන අනුව කොහොමද දැන් හෙටින් වගේ පස්සේ 5-9ක් 6-9ක් විතර වෙයි. මොකද මේ අර භාවනා වැඩසටහන් වලට හාමුදුරුවෝ වඩිනවනේ. ඒකත් එක්ක. ඒකට දවස් 10-20 විතර හාමුදුරුවෝ පොඩ්ඩක් එහෙම වෙනවා. ඒ කාලය අනුව තමයි දැන් වැඩසටහන් තියෙන්නේ මැයි මාසේ තියෙනවා. ආයි අගෝස්තු 12 තියෙනවා. එහෙම කාලා තියෙනවා ඒකට. ඒක. දැන් මැයි මාසේ තමයි එක වැඩසටහනක් හෙට අද ඉවර වෙන්නේ. අද ඉවරයි. හෙට තමයි වඩින්නේ දොරුන් මාසේ. මෙහෙනම් 25ක් විතර ඉන්නවා. 25ට වැඩි නේ. ඔව් ඒක කීයද දන්නේ නැහැ. වෙන ගැටලු තියෙනවද? නෑ ස්වාමීන් වහන්සේ. හොඳයි. එහෙනම් අපි අදට පාඩම එහෙනම් මෙතනින් නවත්තමු නේද? එහෙනම් කලින් කරපුවා බලා ගන්න මොකද දැන් ඊළඟට එනකොට ආයි ඔය වගේ ඔක්කොම සම්බන්ධ වෙවි තමයි අපිට කතා කරන්න තියෙන්නේ. ඒ හින්දා. එහෙම ස්වාමීන්. එතකොට ඒවයි ආයි ඉතින් විස්තර කර ඉන්න විදිහක් නැහැ. එතකොට කලින් කරපුවානේ. අභිධර්මයේ තියෙන විශේෂත්වය ඒකයි දැන් කලින් කරපුවට සම්බන්ධයි. දැන් හොඳට ඉස්සරහට යන්න මතක තියෙන්න ඕනේ. මොකද දැන් එකම දේ ආයි යෙදෙනවා දැන් ඉස්සරහට. එහෙනම් හොඳයි අපි අදට වැඩසටහන මෙතනින් නවත්තමු. අපි දැන් පුරා හෝරාවක් දෙකක් වගේ කාලයක් මුළුල්ලේ මේ ඉදිරි ධර්ම සාකච්ඡාව නිරත වුණා. ඉතින් මේ රැස් කරගත්තා වූ සියලුම පුණ්‍ය සම්භාරයන් අපි සියලුම දෙනාට සුඛාපටිපදා කීපා විඤ්ඤාණයෙන් යුක්තව නිවනින් සැනසීම සඳහා හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරගමු. නිවන් දකිනා ජාති දක්වා අසත්පුරුෂ බාල දුර්ජන සුරක්නම වේවා. පිරිසිදු සද්ධර්මයේ ශ්‍රවණය කරන්නට ලැබේවා. සත්පුරුෂ සංසේවණිය ලැබේවා. ඒ වගේම අපේ සියලුම දෙනාගේ ප්‍රාර්ථනා ධර්මයන් මුදුන්පත් කරගෙන ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවනින් සැනසීම සඳහාම මේ සියලුම ක්‍රියාදාමයන් හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. ඒ වගේම මේ රැස් කරගත්තා වූ සියලු පුණ්‍ය සම්භාරයන් අප නමින් මිය පරලොව ගොස් පින් බලාපොරොත්තු වෙන සිටින ඥාති හිත මිත්‍රාදීන්ගේ ප්‍රාණකාරයෝද්දක බලා සතුටු වෙත්වා. ඒ අය නොලබූ සැප සම්පත් ලබා ගනිත්වා. ලැබූ සැප සම්පත් අභිවර්ධනය කර ගනිත්වා. ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවනින් සැනසෙත්වා කියලා පින්. ඒ වගේම අපිට හිතකාමී ඉෂ්ඨකාමී දේවතා මණ්ඩලයන් නැති අය දෙවියෝත් මේ පින් දෙක බලා සතුටු වෙත්වා. ඒ වගේම මේ සම්මා සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන සක්‍ර දේවේන්ද්‍රතුමා, වෛශ්‍රවණ දිව්‍ය රාජයා, සතරවරම් දිව්‍යවරු, සහම්පති මහා බ්‍රහ්මයා ඇතුළු
ඒ සියලුම දේවතා මණ්ඩලයෝත් මේ පින් දැක බලා සතුටු වී තව තවත් මෙවැනි පින්කම් සිද්ධ කර ගැනීම සඳහා අප සියලුම දෙනාට අවශ්‍ය කායික ශක්තිය, මානසික ශක්තිය ලබා දේවා. ඒ වගේම මේ දෙවියෝ ප්‍රාර්ථනා කළ බෝධියකින් වහවහ නිවනින් සැනසෙත්වා කියලා අපි දෙවියන්ට ඥාතීන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. දරුවන් කමා කරගමු. කායේන වාචා චිත්තේන ප්‍රමාදේන මයා කතං අච්චයං කම්මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන ප්‍රමාදේන මයා කතං අච්චයං කම්මේ ධම්ම සම්දිට්ඨික කාලික. කායේන වාචා චිත්තේන ප්‍රමාදේන මයා කතං අච්චයං කම්මේ සංඝ සුපටිපන්න අනුත්තර. සාදු සාදු සාදු. හොඳයි, මේ ඇයට අපි මහා සංඝරත්නය වෙනුවෙන් ආශිර්වාද කරනවා. කවුරුත් වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti විනාතේ සමිඤ්ඤතු. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. තේරුම් දෙනාට යහපතක්ම වේවා. සුවපත් වේවා. අනුමෝදාමි. අනුමෝද කම් සුවපත් වේවා. සුවපත් වේවා. දරුවන් සම්මාන ස්වාමීන් වහන්සේ අද දවසේ ස්වාමීන් වහන්සේ අපි කරේ බොහොම කම්පාවෙන් ඒ ගාම්භීරෝණය අපිට කියලා දෙන්න වටහා දෙන්න මේ උත්සාහ කරා. ඒ දරු උත්සාහයනොත් අපි ඒ ධර්මයේ ඉගෙන ගන්න දරු උත්සාහ රැස්නා වූ මේ මහා සලස්කන්ධය සියල්ලම අපි ස්වාමීන් වහන්සේට අනුමෝදන් කරනවා. ස්වාමීන් වහන්සේ ප්‍රාර්ථනීය බෝධියකින් ස්වාමීන් වහන්සේට සුවසේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට වාසනාව හැකියාව ලැබේවා, හේතු වේවා. සාදු සාදු. ඒ වගේම ස්වාමීන් වහන්සේ මෙලොවට පීගල ස්වාමීන් වහන්සේගේ දෙමව්පියන්, ඒ වගේම ස්වාමීන් වහන්සේට ගුරුහරුකම් ගුරු මෑණි පියවරුන්, ඒ වගේම ස්වාමීන් වහන්සේලා, ඒ වගේම ස්වාමීන් වහන්සේව බලා කියා ගන්න අය දායක හැම දිනාටම මේ පින් අනුමෝදන් කරනවා. සෑම දිනාටම උත්තම වූ නිවන් අවබෝධය පිණිස මේ පින් හේතු වේවා, වාසනාව වේවා. ස්වාමීන් වහන්සේ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. සාදු සාදු. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි, තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි.